කොහොමද ඔබට? ඉතින් අලුත් අවුරුද්දේ ඇත්තටම මම දන්න දෙයක් ඔයාට කියන්නයි මම මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් අදින් පස්සේ මේ කතාව වැදගත් වෙන්නේ එක්තරා කොට්ටාශයකට. ඔබ නිවේදකයෙක් නිවේදිකාවක් වෙන්න ආසාවෙන් බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක් නම් අද ඉඳන් මගේ වීඩියෝ බලන්න ඔයා පුරුදු වෙන්න ඕනේ. මං එහෙම කියන්නේ ඇයි දන්නවද? නිවේදකයෙක් නිවේදිකාවක් වෙන්න හුඟක් දෙනෙක් ආස කරනවා. හැබැයි මේ දේට ආස කළාට වැඩක් නැහැ. මොකද මේ දේ වෙනුවෙන් උනන්දුවක්, කැපවීමක්, උත්සාහයක් වගේම අනිවාර්යෙන් තියෙන්න ඕන දෙයක් තමයි හැකියාව. ඉතින් තමන්ගේ ඒ කුසලතාවය අඳුරගෙන තමන් යම්කිසි ක්ෂේත්‍රයකට පිවිසෙනවා නම් අනිවාර්යෙන් ඔයාට ඒ ක්ෂේත්‍රයේ වටිනාකම් ගොඩක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම ලොකු ආරාධනාවක් කරනවා ඔබ හැමෝටම නිවේදකයෙක් නිවේදිකාවක් වෙන්න ඉන්න ආසාවක් ඔයාගේ තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ බලන්න මාත් එක්ක එකතු වෙන්න කියලා. පළවෙනි වීඩියෝ එක අරගෙන මං ඉක්මනටම එන්නම්. එහෙනම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.